Arrow Kids පෙර පාසල ප්‍රථම වතාවට ඉදිරිපත් කරපු අලුත් අත්දැකීමක්, නවමු අත්දැකීමක් බවට පත් වුණු මේ නිර්මාණ ප්‍රදර්ශනය බලපු තවත් තාත්තා කෙනෙක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. දරුවන්ගේ සුහුරු කුසලතා වර්ධනය කරපු ඒ නිර්මාණයේ දස්කම් විස්කම් වගේම වසර දෙකක පෙර පාසල් අධ්‍යාපනය ගැන හිතෙන්නේ මොනවද කියලා ඒ අදහස් අපිත් එක්ක බෙදා ගන්නට. බොහොම ස්තුතියි. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා මට මේ අවස්ථාව ලබා දීම ගැන. හෙලෝ කිඩ්ස් පෙර පාසලේ මෙවැනි උත්සවයක් පැවැත්වීම ගැන මම බෙහෙවින්ම විදුහල්පතිතුමිය සහ ආචාර්ය මණ්ඩලයට ස්තුතිවන්ත වෙනවා. දරුවන්ගේ කුසලතා වර්ධනය කිරීම සඳහා මේ වගේ අවස්ථාවක් දීම පිළිබඳව ඒ දරුවන්ටද ඒ දරුවන්ගේ දෙමාපියන්ටද විශේෂයෙන් ආචාර්ය මණ්ඩලය විදුහල්පතිතුමිය ඇතුළු ආචාර්ය මණ්ඩලයට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දරුවන්ගේ ආරක්ෂාව සහ ඔවුන්ගේ හැකියාවන් වැඩි දියුණු කර ගැනීම පිළිබඳව ආයතනය විසින් කරනු ලබන මහඟු මෙහෙයට දෙමාපියෙක් වශයෙන් විශේෂ ස්තුති පුද කරනමි. ඉදිරියටද මෙවැනි කටයුතු කරගෙන යැනීමට ධෛර්ය ශක්තිය ලැබේවා කියන ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. ස්තුතියි. ඔබටත් බෙහෙවින්ම ස්තුතියි.